රයිට් හැමෝටම යහපතක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම හැමෝගෙම ජීවිත සාර්ථකත්වයෙන් පිරෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපේ channel එක SLSIK සරල උපදේශනය කියන මේ YouTube නාලිකාව මේකින් කරන්නේ මනෝවිද්‍යාත්මක උපදේශනය ලබා දීම කරනවා. ඒ වගේම අපි ගරු කරන චරිතයක් ඉන්නවා අපේ ලංකාවේ නම සඳහන් කරොත් නුවන් රාජපක්ෂ මහත්මයා. එතුමාගේ පුහුණුව සම්බන්ධව පළවන ලිපි සහ ඒවයි අත්දැකීම් බෙදා ගැනීමත් මේ ගෲප් එකෙන් අපි කරනවා. මේ YouTube channel එකෙන් අපි කරනවා. ඉතින් ඊට අමතරව මේ ලංකාවේ කොහේ හරි මානසික කියන්නේ මනෝවිද්‍යාව නැත්නම් මානසික සුවයක් අවශ්‍යයි කියලා හිතන ඉන්න කට්ටිය ඉන්නවනම් ඒ අයටත් අපි උදව් උපකාර කරන්න බලාපොරොත්තු වෙනවා මේ YouTube නාලිකාවේ. ඉතින් දැන් මේ වෙලාවේ මේ මම දාන පෝස්ට් එක මේ ප්‍රශ්නය එක්තරා ගෲප් එකක මම දැක්ක ප්‍රශ්නයක්. මානසික ගැටලු සඳහා මනෝවිද්‍යාත්මක උපදෙස් වෙන්න ඕනේ. අපේ WhatsApp ගෲප් එකක් තියෙනවා. ඒ ගෲප් එකට එකතු වෙලා ඉන්න කට්ටිය දන්නවා මේ වගේ ප්‍රශ්න ඇවිල්ලා මේවා ප්‍රශ්න නෙමෙයි ඉතාමත් සාමාන්‍ය දේවල් කියලා. මොකද මේ ප්‍රශ්න අතික්‍රමණය කරලා ඒ ප්‍රශ්න පහු කරලා මේ හරි තැනකට පත් වෙච්ච මිනිසුන් පිරිසක් අපි වටේ ඉන්නවා. ඉතින් මම කවදත් ස්තුති කරනවා නුවන් රාජපක්ෂ මහත්මයාට. එතුමා ලබා දෙන මේ පුහුණුව නිසා ලබා දීපු පුහුණුව නිසා ජීවිතේ ගොඩක් වෙනස් කරගන්න මේ සමාජයේ ගොඩක් අයට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඉතින් මේ පුහුණුව ගැන නොදන්න පිරිස තවමත් මේ ලංකාවේ ඉන්නවා. ඉතින් ඒව ඉගෙන ගන්න, ඒව ගැන දැනගන්න ගෲප් එකත් එක්ක සම්බන්ධ වෙන්න කියලා අපි ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. මම දැක්ක මේ මානසික ගැටලු සඳහා මනෝවිද්‍යාත්මක උපදෙස් කියන මේ Facebook ගෲප් එකක දාලා තියෙනවා මේ ප්‍රශ්නයක්. ඉතින් ඒ ප්‍රශ්නේ තමයි මම අද වීඩියෝ එකට බේස් කරගන්නේ. මම නම ගම සඳහන් කරනවා. එහෙම නම ගම සඳහන් කරොතින් ඒ කෙනාට එක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මේ ගෲප් එකේ ඉන්න ගොඩක් අය කියන්නේ ගොඩක් ඉන්න පිරිසක් දැන් හරියට ගත්තොත් 1,59,000ක් වගේ ඒ වගේ පිරිසක් ඉන්නවා. ඉතින් ඒ අය අතර අපි අපේ Facebook එක හරහා සම්බන්ධ වෙච්ච මම දන්න කීප දෙනෙකුත් ඉන්නවා. ඉතින් ප්‍රශ්නේ මම ඉදිරිපත් කරන මේ විදිහට ඉදිරිපත් කරලා තියෙන්නේ මේක ඇනොනිමස් පෝස්ට් එකක් විදිහට දාලා තියෙන. ඒක නිර්නාමික සටහනක් විදිහට දාලා තියෙන්නේ. මට වයස 29යි. මම පිරිමියෙක්. මට හුඟක් තරහ යනවා. පාලනය කරගන්න බෑ. හිතින් කාට හරි බනිනවා. දෙයක් වුණොත් ඒකම ආයෙ හිතනවා. ඕනකට වඩා හිතනවා. ජීවිතෙන්ම ෆේල්. ගෑනු ළමයෙක්වත් නැහැ. අඩුම ගානේ ජොබ් එකක්වත් නැහැ. එපාම වෙලා ඉන්නේ. අසරණ වෙලා ඉන්නේ. ඒකෝ මෙතන මේ ප්‍රශ්න ගත්තොත් තියෙනවා ප්‍රශ්න 10ක් වඩා තියෙනවා. ඉතින් මේකට කොහොමද අපි උත්තරයක් දෙන්නේ? මේකට උත්තරයක් දෙනවා කියලා කිව්වොත් ඒක බොරු කතාවක්. මොකද අපි උත්තර නිර්මාණය කරනවා කියලා කියන්නේ තරදුරකට අනිත් පැත්තෙන් තවත් ප්‍රශ්න නිර්මාණය වීමක් වෙනවා. මොකද ප්‍රශ්නය සහ පිළිතුර කියන එකේ දෙකොට්ටාශය දෙපැත්තක් තියෙනවා. ඒක මම මේ විදිහට කියන්නම්. අපි අධ්‍යාත්මික පුහුණුව කියලා පුහුණුවක් කරගෙන යනවා. මම WhatsApp group එකෙත් මේ කෙනාට එයාව ටාගට් කරලා මම දැම්මා මේ මම කියන දේ කරලා බලන්න මොන වගේ වෙනසක් අත්විඳින්නේ කියන එක ඔයාලටම දැනගන්න පුළුවන් වෙයි කියලා. නමුත් මට තාමත් ප්‍රතිඵලයක් සහ ප්‍රතිචාරයක් ආවේ නැහැ ඒ කෙනාගෙන්. මොකද එයාගේ නම ගම සඳහන්නවා කියන එක දැනගන්න නිසා වෙන්නේ නැති එයාව නැත්තේ රිප්ලයි එකක්. ඉතින් මම මෙහෙම දෙයක් කියන්නම්. ඔයා වැඩි මහන්සි ගන්න ඕනේ. එක එක්කෙනාගේ උත්තර හොයන්න යන්න එපා. විශේෂයෙන්ම කියන්න Facebook group වල දාන අයගේ ඒ පිළිතුරු බාර ගන්නම එපා. මොකද ඒකේ දාන 90%ක්ම දාන්නේ තමන්ගේ ජීවිතේ තමන්ට තියෙන අත්දැකීම්. තමන්ට තියෙන අත්දැකීම් බෙදා ගන්නවා Facebook group එකේ. ඉතින් ඒ අත්දැකීම් කොහොමද අපි හරියටම ගන්නෙ? ඒ අත්දැකීම් අපි ගත්තොත් මොකද්ද වෙන්නේ අවසානයේ? ප්‍රශ්නයක් ඇතුනොත් ඒ අය එනවද වකින් බාර ගන්න නැහැ. ඉතින් හොඳම දේ ඒ අය කියන දේ අහන් ඉන්න, ඒක දිහා බලන් ඉන්න. හැබැයි වැදගත්ම දේ ඔයා තුල ඔයාගේ ඇතුලේ තියෙන සිහිය කියන එක වර්ධනය කර ගැනීම. මයින්ඩ්ෆුල්. ඉතින් සිහිය වර්ධනය කරගන්න නම් ඔයා කරන්න ඕනේ මොකද්ද?
මම මේ කියන පිළිවෙලට මේ කාර්ය කරගෙන යන්න අනිවාර්යයෙන්ම ඔයාට විශාල වෙනසක් ජීවිතේ අත්විඳින්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. මම ඔයාලට කරන්න ඕන දේ මෙහෙම කියන්නම්. මුලින්ම ගත්තොත් ඔයාගේ මේ වයස 29 කියන එක කොහෙත්ම අදාළ කරගන්න එපා. මොකද ඔයාට වඩා වයසින් වැඩි කට්ටිය ඉන්නවා ඔය වගේම ප්‍රශ්න වල ඉන්න කට්ටිය. ඉතින් ඔයා ඇවිල්ලා මේ සමාජයේ එක චරිතයක් විතරයි. ඊට පස්සේ ඔයා කියනවාට ගොඩක් තරහ යනවා පාලනය කරගන්න බෑ කියලා කියනවා. ඒතර මම ඔයාගෙන් අහනවා කේන්තිය තරහව කියන එක පාලනය කරගත්ත අය මේ ලෝකේ ඉන්නවද? ඇත්තටම නෑ. ඇත්තටම නෑ. කේන්තිය තරහව කියන එක පාලනය කරගත්ත අය මේ ලෝකේ නැහැ. මම දැනතරමින් නැහැ. ඉතින් ඒක පාලනය කරගන්න පුළුවන් නම් හොඳයි. ඉතින් පාලනය කරගත්ත කියලා කියන්නේ හැබැයි මොකද්ද වෙන්නේ? අර නිකන් ගිනි කන්ද ඇතුලේ මොනවද තියෙන්නේ ලාවා තට්ටුව. ඒක පාලනය කරගත්ත කියන්නේ කවදා හරි ගිනි කන්ද පුපුරලා යනවා. ඉතින් මේවා පාලනය කරගන්නවා කියලා කියන්නේ පාලනය කිරීම හොඳයි යම් තාක් දුරකට මේ නතර කර ගැනීමක් කරන්නේ. නිකන් ට්‍රැෆික් ලයිට් එකක් වගේ සිග්නල් එක රතු පාට ලයිට් එක වැටලා තියෙනවා පාලනය වෙලා. නමුත් කොළ පාට ලයිට් එක වෙලිච්ච ගමන් ඉස්සරහට යන්න වෙනවා. ඒ නිසා කවදාක්වත් මේ තරහව කේන්ති කියන එක පාලනය කරන්න උත්සාහ ගන්න එපා. ඒක කරන්න පුළුවන් දෙයක් කියලාත් මම කියන්නේ නැහැ. යම් තාක් දුරකට කරන්න පුළුවන්. නමුත් කවදා හෝ කොහොම හරි කොතනදී හරි මේක මේ එළියට මේ වෙනවා. ඉතින් හොඳම දේ මම ඔයාලට කියන්නේ විශේෂයෙන්ම මම ඔයාලට කියන්නේ කේන්තිය තරහව එනකොට ඒක වෙන්න දෙන්න. කේන්තිය යන්න දෙන්න. ඒ තරහ යන අවස්ථාවට මුහුණ දෙන්න. ඒ දිහා මොහොතක් වාත් එක වහගෙන සිහියෙන් බලන් ඉන්න. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට අධිකව කේන්ති යන අවස්ථාවක් ගමු. වක්කර ඔයාගේ දෙයක් ගෙදර කෙනෙක් හරි කවුරුරි අරගෙන තිනවා. ඒ වගේ වෙලාවක ඔයාලට කේන්ති යනවා නම් ඔයා මේකට ඉවසනවා කියලා නෙමෙයි කියන්නේ. ඒ වෙන සිද්ධිය දිහා මොහොතක් ඇස් දෙක වහගෙන මෙනෙහි කරන්න. මොකක්ද වුනේ කියලා මෙතන. හරි. ඉතින් මේක කිව්වට කරන්න අමාරුයි. යම් කිසි කාලයක් යනවා මේකට එන්න. ඉතින් ඒකට පහසුවක් නිසා තමයි මම ඔයාලට කියන්නේ මෙන්න මේ අපි කියන මේ අධ්‍යාත්මික පුහුණුවීම කියන එකට අවතීර්ණ වෙන්න කියලා. හරි. ඉතින් ඒ වගේම ඔයා කියලා දෙන ඕනවට වඩා හිතනවා කියලා. අපි හිතනවා කියන එක ගත්තොත් ඔතන එහෙනම් හිතට කරන්න පුළුවන් එකම දේ හිතන එක නම් ඒකට වෙන දෙයක් කරන්න බැහැනේ. මම හිතනවා තේරුණා ඇති කියලා උත්තරේ. හිතට කරන්න පුළුවන් හිතන එක විතරයි. ඒරණයට වෙන කිසිම දෙයක් කරන්න බෑ. අපි කරන්න ඕනේ හිත කියලා කියන්නේ කවුද කියන එක අඳුර ගන්න ඕනේ. හිතට පුළුවන් හිතෙන්න නම් හිතන්න පුළුවන් නම් අපි දැනගන්න ඕනේ මේ යා හිතන දේ මොකද්ද කියන එක සම්බන්ධව අපි අවදිමත් භාවයකින් සිහියෙන් අපි මේ දිහා බලාගෙන ඉන්න ඕනේ. අන්න එහෙම අපි අවදිමත්මයි බලන් ඉන්නවා නම් අපිට තේරෙන පටන් ගන්නවා මේ හිතනවා කියන එක මහ බොරුවක් කියලා. ඉතින් හිතන එක පාලනය කරගන්න යන්නත් එපා. හිතන එක නවත්තන්න උත්සාහ කරන්නත් එපා. ඒවා හිතෙන්න දෙන්න. මම කියන්නේ හිතෙන්න දෙන්න කියලා. ඒ වගේ තමයි ජීවිතේම ෆේල් කියලා කියනවා. දැන් බලන්න ඔයාගේ වයස අවුරුදු 29යි. ඒතර වයස අවුරුදු 29ක පිරිමි ළමෙක් කියනවා ජීවිතේම අසමත් කියලා කියනවා. එන්න ජීවිතේ සමත් වෙන්නේ කොතනදීද ඔයා? ජීවිතේ සමත් වෙච්ච අවස්ථාවන් තියනවද? මට ඒ ප්‍රශ්නෙට උත්තරයක් අවශ්‍යයි. ජීවිතේ කෙනෙක් සමත් හෝ අසමත් කියලා එයා ලේබල් එකක් ගහ ගන්නවා නම් එයා කරගන්න ලොකුම වැරද්ද ඒක තමයි. මොකද මේ ලෝකේ මේ අසමත් වෙච්ච අය ඉන්නවා. තවමත් අසමත් වෙමින් ඉන්න අය ඉන්නවා. යම් තැනකදී සමත් වෙනවා ඒගොල්ලෝ. යම් තැනකදී සාර්ථක වෙනවා. සාර්ථකත්වය කියන්නේ එකක්, සමත් වීම කියන්නේ තව එකක්. හරි. ඔක වටලා ගන්න හොඳ නෑ. ඉතින් මම පැහැදිලිව කියන්නේ මේ ජීවිතයේ අසමත් කියන කතාව තවදුරටත් කියන්න එපා. ජීවිතය අසමත් නම් ඒ අසමත් වෙන එක විදිහටම වෙන්න දෙන්න. කාලයක් යනකොට අසමත් වෙන්න හේතුව මොකද්ද? ඒ මූලය මොකද්ද? ඒ ඔයාටම දැනගන්න පුළුවන් වෙනවා. හරි. ඒ වගේම තමයි කියන ජීවිතේම ෆේල් කියලා කියනවා. තව දෙයක් කියන්න ඕනේ ඒකට. දැන් ජීවිතේම ෆේල් කියලා කියන්න ඔයා ඉක්මන් වෙනවා නම්, උත්තර ඉක්මන් වෙනවා. ජීවිතේ යම් තැනකදී සමත් වුණොත් මොකද්ද ඔයා කියන්නේ? මම ජීවිතේ සමත් කියලාද කියන්නේ? ජීවිතේ සමත් කියන එක හැමදාටම තියෙනවද? ජීවිතේ අසමත් කියන එක හැමදාටම තියෙනවද?
නිසා හොඳට හිතට ගන්න හිතලා බලන්න අපි ජීවිතේ අසමත් වෙනවා නම් ඒ අසමත් වෙන්නේ අපේම තියෙන වැරදි නිසා අපේම තියෙන අසීහිය නිසා අපේ ජීවිතය සමත් වෙනවා නම් ඒකත් අපේම තියෙන සිහිය නිසා සතිමත් භාවය අපි තුළ තියෙන නිසා අපි වර්ධනය කරගන්න ඕන සිහිය කියන එක වර්ධනය වෙන්න ඔයාට ඔයා ඉන්නවා කියලා දැනෙන්න පටන් ගන්න ඕනේ ඔයාට ඔයා ඉන්නවා කියලා දැනෙන්න පටන් ගන්න ඕනේ එහෙම වුණොත් ඔයාට පුළුවන් සමත් පාරට යන්න සමත් අසමත් කියන දෙකම ඒ දෙපැත්තම අල්ලන් ඉන්න එපා මැද තැනක ඉන්න එක පැත්තකට ගියොත් සමත් එක පැත්තකට ගියොත් අසමත් නිසා මැද තැනක ඉඳලා පිළිලාගෙන කටයුතු කරන්න. ඉතින් ඒ වගේ මට කියන්න ඕනේ ඇත්තනම කියලා තියෙනවා ජොබ් එකක් නැහැ එපා වෙලා ඉන්නේ අසරණ වෙලා ඉන්නේ කියලා. රැකියාවක් නැහැ කියන එක අසරණ වෙන්න එකට හේතුවක්ද? දැන් රැකියාව නොකරන පිරිස ඉන්නවා මේ අසරණ වෙන්නේ නැතුව ඉන්න කට්ටිය. මොකද සමහරු ඉන්නවා මේ තමන් කරන රැකියාවන තමයි කාල් බිල ජීවත් වෙන්නේ. සමහරු ඉන්නවා මේ තමන් කන්න බොන්න වේදන් කරන්න ඕන ප්‍රමාණය පමණටත් වඩා හොයාගත්ත කට්ටිය ඉන්නවා. එහෙනම් මතක තියාගන්න ජීවිතේ මේ ජොබ් එකක් නැහැ මේ ජීවිතේම ෆේල්ලා ජීවිතේම ජොබ් එකක්වත් නැහැ එපාම වෙලා ඉන්නේ කියලා තැනකට ඔයා කියනවනම් ඔයා හොඳට හොයලා බලන්න. ඔයාට ඔයා මේ ජොබ් එකක් නැහැ කියලා අසරණ වුණේ කොහොමද කියන එක හොයලා බලන්න ඕනේ. මොකද මම හොඳම උදාහරණයක් විදිහට ගන්නම්. දැන් එක්තරා මිනිහෙක් ඉන්නවා මම නම සඳහන් කරන්නේ. එයාගේ රැකියාව අහිමි වෙනවා පහුගිය මේ කොරෝනා සමයේදී. ඒ රැකියාව අහිමි වෙනවත් එක්කම මොකද එයාට ඇතිවෙච්ච මානසික ඇතුලේ මොකද්ද? කියන්න පුළුවන්ද? බලන්න. තමන්ගේ රැකියාව අහිමි වෙනවත් එක්ක එයාට ලොකු මානසික පීඩනයක් දැනෙන්නේ නැති. හැබැයි ඒ කියන කෙනාට ඒ පීඩනය යම් දින කීපයක් තිබ්බේ කාලයක් යනකොට එයාට තේරුම් ගන්න පුළුවන් වුණා එයා යම්කිසි මායාවක පැටලලා ඉන්නේ කියන එක. මොකද රැකියාවක් නැහැ කියන එක ජීවිතය අසමත් වෙන්න හේතුවක් නෙමෙයි. හරි රැකියාවක් නැහැ කියන එක ජීවිතය අසමත් වෙන්න හේතුවක් නෙමෙයි. ඉතින් අසරණ වෙන අවස්ථාවල් තියෙනවා මිනිස්සු ජීවිතේ අපි දැනගන්න ඕන සිහිය කියන එක අපි හරියට මේ පැත්තට සිහිය කියන එක ප්‍රවාහගත්තොත් අසරණ වෙන්නේ නැහැ. එහෙනම් මේ හැම දෙයකම හරියන්න කරන්න ඕනේ කියනවා. මම හරියට දින 90 කොහොමද කියන ගෲප් එකට සම්බන්ධ වෙලා ඇති දැනටමත් සම්බන්ධ වෙලා නැත්නම් සම්බන්ධ වෙන WhatsApp එක කරා ඒක සම්බන්ධ වෙලා ඔය හැමදාම රැයට නින්දන කලින් සබ්ලිමිනල් එකක් අහන්න. ඊට පස්සේ අවදි වෙච්ච පැරලිමිනල් එකක් අහන්න. රැයට අහන්න සබ්ලිමිනල් එක අවදි වෙච්ච පැරලිමිනල් එක අහන්න ඕනේ. සබ්ලිමිනල් එකෙන් මොකද්ද වෙන්නේ? එකෙන් වෙන්නේ අපේ මේ උඩුසිත හරහා යටිසිතට පණිවිඩයක් ගලාගෙන යනවා. මේ ඒ ගලාගෙන යන පණිවිඩය යම් තාක් දුරකට අපේ යටිහිතේ ඇහෙනවා. යම් මෙතනින් එහාට ඇහෙන්නේ නැහැ. ඒ නිසා ඒ සීමාව කියලා අපි ඒක නම් කරනවා. ඒ සීමාවට පහළින් තියෙන ප්‍රදේශයට වාගේ පණිවිඩය යවන්න පුළුවන් නම් අපේ ජීවිතේ ගොඩක් වෙනස් වෙන්න පටන් ගන්නවා. එහෙනම් මතක තියාගන්න ඍණාත්මක දේවල් අපි යවුවොත් සීමාවට පහළින් වෙන්නම ඍණාත්මක දේවල්. හැබැයි සුභවාදී දේවල්, සර්ව සුභවාදී දේවල් මේ ආකර්ෂණය වීම සම්බන්ධ දෙමත් ඔයාලගේ අනිවාර්යයෙන්ම ලැබෙන්නේ හොඳ දේවල් තමයි ලැබෙන්නේ. දැන් මතක තියාගන්න ඔයා කරන්න ඕනේ රැට නින්දට කලින් සබ්ලිමිනල් එක අහන්න. ඒක අහන්න හොඳ ක්වොලිටි හෙඩ්සෙට් එකක් හොයාගන්න. ක්වොලිටි එකක් නැත්නම් කොමරි හෙඩ්සෙට් එකක් හරි හොයාගන්න බලන්න. ඒක තමයි පැරලිමිනල් එක කියලා කියන්නේ තමන් තුළ තියෙන අධ්‍යාත්මික ශක්තියක් අපි ඒක වර්ධනය කරගන්න ඕනේ. ඒක හීන වෙලා ගිය කට්ටිය නැවත ඒක ඇති කරගන්න ඕනේ. ඉතින් ඒ ටික කරගන්නකොට ඔයාලට තේරෙයි සබ්ලිමිනල් එක සහ පැරලිමිනල් එක අතර වෙනස මොකක්ද කියන එක. ඒ නිසා හොඳම දේ රැයට නින්දන කලින් සබ්ලිමිනල් එක අහන්න. අපි ලින්ක් එක ඔයාලට ගෲප් එක හරහා යවලා තියන්නම්. ඒ වගේම උදේ අවදි වෙච්ච සනින් ඔයා පැරලිමිනල් එක අහන්න. තමා තුළ තියෙන අධ්‍යාත්මික ශක්තිය ඉස්මතු වෙනවා. ඒක හැංගිලා තිබ්බනම් ඒක එළියට වර්ධනය වෙන්න පටන් ගන්නවා. එහෙනම් ඔය කරන්න ඕනේ හොඳම දේ තමයි මම ඔයාලට දැන් මෙතන දාලා තිනවා. මේ මොහොත කියන පුහුණුවට එන සිහිය කියන ඒ පුහුණුවට එන්න. ඉතින් එතන ඇවිල්ලා ආවම වට බලා ගන්න පුළුවන් මොකද්ද මේකේ වෙනස කියන එක. එහෙනම් මේ වැඩේ කරලා බලන්න. අපි ඔයාලට ඒ අවශ්‍ය කරන ලින්ක්ස් දාලා තියන්නම්. මුලින්ම දින 10ක් එක දිගට මේ වැඩේ කරන්න. කරලා ඔයාගේ ප්‍රතිඵල එක්කෝ අපේ WhatsApp channel එකට එහෙම නැත්නම් YouTube එකට අප්ලෝඩ් කරලා තියන්න කමෙන්ට් එකක් විදියට. එතනින් එහාට වෙන්න ඕනේ කතාව ඔයාලට තේරෙයි.
හරිනම් මේක දින 90ක් කරගෙන යන්න ඕනේ. නමුත් මූලික වශයෙන්ම පළමු දවසේවා මේක අහන කෙනෙක් නිසා මම අර කියන දවස් 10ක් එක දිගට කරන්න. ඊට පස්සේ එක දිගටම මේක දවස් 90 කන්ටිනියු කරගෙන යන්න ඔයාලට වෙනසක් ඇති වෙනවනම්. එයාට මුකුත්ම වෙනසක් ඇති වෙන්නේ නැත්නම් ඒක එදාම අතාරින්න එපා. ඊළඟ දවසෙත් අහලා බලන්න. ඉතින් යම් වෙනස්කම් ඇති වේවි. අපේ අතුලාන්තයේ තියෙන නරකම දේවල් ඉවත් වෙලා සුබවාදී විදිහට වැඩ හැමදේම කරන්න පුළුවන් වේවි. එහෙනම් පුහුණුවට එන්න ලින්ක් එක මම ෂෙයා කරන්නම්. මීට වඩා ඇඩ්වාන්ස් පිළිතුරක් වලට හම්බෙන්න පුළුවන් ගෲප් එක හරහාම. නමුත් මම කියන්නේ පළවෙනි දේව පුහුණුවට එන්න. පුහුණුවට ඇවිල්ලා මේ කටයුතු මම කියන කරුණු කාරණා කරගෙන යන්න. ඒ තුල වඩා යම් ආකාරයක වර්ධනයේ ප්‍රබෝධමත් බවක් දැනේ. යම් ශක්තියක් දැනේ. ඉතින් අපි මේ විදිහට කියන දේවල් ටික කරලා ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මොකද ඔයාලට දවසක එන්න පුළුවන් වුණත් අපේ channel එක හරහා ඔයාලට ඇති උනේ මොකද්ද මොන වගේ තත්ත්වයක්ද ඇති උනේ? ඒකට අපි මොනවද කිව්වේ? ඒ අත්දැකීම් බෙදා ගන්න පුළුවන් වෙන දවසක් එයි. ඒක ඉතා ඉක්මනින් එනවා. අපි ඒක විශ්වාස කරනවා. ඒ නිසා හොඳම දේ දැනට මේ කියන දේ හිතට අරගෙන කරන්න. හිතට අරන් කියන්නේ මේ පවනට වඩා හිතට ගන්න එපා. ඒක දැන් අකමැත්තක් වගේ තියෙනවනම් මේ වැඩේ කරන්න එපා. තමා තුළ යම් වීරයක් ගොඩනගා ගන්න, තමා තුළ යම් ශක්තියක් ගොඩනගා ගන්න මේ වැඩේ කරන්න. එහෙනම් ඉස්සෙල්ලාම මේ හඬපට අහලා බලන්න. අහලා බලලා වෙනසක් තියෙනවා නම් අපිට අනිවාර්යයෙන්ම දැනුවත් කිරීමක් කරන්න. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච හැමෝටම අනේකවරක්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් channel එක subscribe කරලා තියන්න. හේතුව තමයි මේ වගේ මේ මානසික ගැටලු ඉදිරිපත් කළ තියෙන සමහර සමූහයන් වල උත්තර හම්බෙන්නෙත් හිතා ගන්න බැරි උත්තර හම්බ වෙනවා. සමහරු මේ ප්‍රශ්නයක් දාපු ගමන් ඒ අදාළ මොකක් හරි රෝග ලක්ෂණයක් අරගෙන ඒක රෝගයක් තියෙනවා කියලා ඒකට හංගඩු ගහලත් ඉවරයි. නිසා එහෙම කරන්න අවස්ථාවක් වෙන්නේ නැහැ. ඉස්සලාම මේ ප්‍රශ්නේ තීරුම් අරගෙන විවෘතව සාකච්ඡා කරන එකයි කරන්න ඕනේ. ඉතින් තවදුරටත් ඔයාලට මේ මගේ සේවාව ලබා ගන්න අවශ්‍ය නම් පෞද්ගලිකව යොමු වෙන්න පුළුවන්. ඒ සඳහා අවශ්‍ය කරන දුරකථන අංක මම සඳහන් කරලා තියෙනවා. නමුත් ඉස්සෙල්ලාම මම කීප දේ කරලා බලන්න. ඒක කීප දේත් එක්ක කරලා බලනකොට ඔයා දියුණු වෙන්න පටන් ගන්නවා. ඒ වගේම ඔයාගේ අවට පරිසරය දියුණු වෙන්න පටන් ගන්නවා. මතක තියාගන්න ඔයාගේ අභ්‍යන්තරය දියුණු වෙනවා කියලා කියන්නේ ඔයාගේ අවට ලෝකය දියුණු වෙනවා. ඔයාගේ අභ්‍යන්තරය පිරිහෙනවා කියලා කියන්නේ ඔයාගේ අවට ලෝකයත් පිරිහෙනවා. දැන් වෙන්නේ ඔයාගේ අතුලාන්තය අපිරිසිදු වෙන එක, ඒක දුර්වල වෙන එක. ඒ දුර්වලතාවය ඒකේ ප්‍රතිඵල ඇවිල්ලා දිනවා ඔයාගේ වටේත් වටා පිටාවත් අපිලිවෙලයි අපිරිසිදුයි. පරාජිතයි. ඔයා කරන්න ඕන මේ ඉස්සෙල්ලාම තමන්ගේ අතුලාන්තය ශක්තිමත් කරගන්න. ඒ අදාළ කියන වැඩ කටයුතු කරන් යන එක. ඊට පස්සේ බලන්න ඔයාගේ තියෙන ප්‍රශ්න වලට පිළිතුරු හම්බෙන විදිය. දැන් බොහොම ස්තුතියි මේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධිත හැමෝටම. අපි තවත් ප්‍රශ්නයක් කරගෙන ඒකට අදාළව මේ මොහොතේ පුහුණුව කියන එක අපි භාවිතා කරන්නේ කොහොමද කියලා බලමු. හොඳයි බොහොම ස්තුතියි. රයිට් හැමෝටම යහපතක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම හැමෝගෙම ජීවිත සාර්ථකත්වයෙන් පිරෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.